ඔයාලා හැමෝටම සුබ දවසක්. හැමෝම සාදරයෙන් පිළිගන්නවා වෙනදා වගේම. ඉතින් අද මම අරන් ආවේ වියලි කැස්සට ගොඩක්ම ගුණ අත්බෙහෙතක්. මේ බෙහෙත ගෙදරදීම පහසුවෙන් හදාගන්න පුළුවන්. අමුද්‍රව්‍ය දෙකයි අවශ්‍ය වෙන්නේ. ගොඩාක් ප්‍රතිඵල ලැබෙනවා මේ කරාබු නැටි වලින්. ඒ දේවල් මම වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා මේ විදිහට. වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. channel එකත් subscribe කරලා bell icon එකත් ඔබන්න අමතක කරන්න එපා. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මෙතන තියෙන්නේ අවශ්‍ය කරන අමුද්‍රව්‍ය දෙක. මේ පැණි තියෙනවා. මේ පැණි ටිකක් ගෙදර ගෙනලා තියාගන්න එක ගොඩාක්ම හොඳයි පොඩි ළමයි එහෙම ඉන්නේ ගෙවල් වලට. ඉතින් මෙතන කරාබු නැටි තියෙනවා. කරාබු නැටි ගොඩාක් දුරට ගෙදර කුසියේ නැති වෙන්නේ නැහැ. ඒක අනිවාර්යයෙන්ම තියෙන කුළුබඩුවක්. ඉතින් කරාබු නැටි කිහිපයක් අවශ්‍ය වෙනවා. මේ බෙහෙත දවසට එකපාරයි ගන්නෙ. ඉතින් අපි තේ හැඳි එකකට ප්‍රමාණයක් කුඩු හදා ගන්න ඕනේ මේ විදිහට කොටලා. ඉතින් කරාබු නැටි කිහිපයක් මේ විදිහට හොඳින් කොටා ගන්න කුඩු වෙන්න. මේ බලන්න හොඳට කුඩු වෙලා තියෙනවා. හලන්න අවශ්‍ය වෙන්නේත් නැහැ. ඉතින් තේ හැඳි එකක ප්‍රමාණයක් මෙන්න මේ විදිහට කොටා ගන්න ඕන. මොකද මේ බෙහෙත දවසට එකපාරයි බොන්නේ. දැන් මේ කුඩු ටික පොඩි භාජනයකට දාගන්න. ඒ කියන්නේ පොඩි වීදුරුවකට හෝ මේ වගේ පොඩි ප්ලාස්ටික් කෝපයකට හෝ දාගන්න. මොකද බොහොම පොඩි ප්‍රමාණයක් නිසා. දැන් තේ හැඳි එකක් දාගන්න. දැන් මම මේ හදාගන්නේ අවුරුදු 18ට වඩා වැඩි අයට අවශ්‍ය වෙන ප්‍රමාණයට. ඉතින් තේ හැඳි එකක් අවශ්‍ය වෙනවා කරාබු නැටි කුඩු. දැන් මේ පැණි තේ හැඳි එකක් දාගන්න. දැන් මේ ටික හොඳට මික්ස් කරන්න. මේ බලන්න මෙන්න මේ වගේ ඝන පේස්ට් එකක් හැදෙන්නේ. සමහර අයට ගිලින්න අප්පිරියාවක් වගේ දැනුණොත් පොඩ්ඩක් මද රස්නේ වතුර මේස හැඳි එකක් විතර එකතු කරලා හොඳට දිය කරගන්න. ගොඩක්ම රස්නෙන් වතුර එකතු කරගන්න එපා. පොඩි ළමයෙක් කිරිබොන ප්‍රමාණයට රස්නයට තිබුණාම ඇති වතුර ටික. මේ බලන්න හරියටම තේ හැඳි එකක් තියෙනවා. මේ බෙහෙත බොන්න ඕන රෑ නිදා ගන්න යන්න කිට්ටු වෙලා. ඒ කියන්නේ බත් කාලා වතුර බීලා නිදා ගන්න කිට්ටු වෙදි තමයි මේ බෙහෙත් එක බොන්න ඕන. මේ බෙහෙත බීලා වතුර කිසිම දෙයක් බොන්න හොඳ නැහැ. බීලා ඒ විදිහටම නිදා ගන්න ඕන. ඉතින් මේ වගේ දවස් 3ක් විතර කරන්න හැමදාම රැට. එතකොට ඉක්මනින්ම සුවයක් ලැබෙනවා වියලි කැස්සට. පොඩි ළමයින්ට දෙනවා නම් අවුරුදු 5 6 වගේ ළමයෙකුට දෙනවා නම් තේ හැඳි භාගයකට චුට්ටක් අඩුවෙන් දෙන්න. මොකද මම අවුරුදු 5න් උඩ ළමයින්ට තේ හැඳි භාගයකට චුට්ටක් අඩුවෙන් දීලා තියෙනවා. ඒ වගේම ප්‍රතිඵල ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලත් මේ විදිහට අත් හදා බලන්න. සල්ලි වලටම බෙහෙත් බොනවට වඩා මේ වගේ පොඩි දේවල් වලට හුරු වෙන එක ගොඩක්ම හොඳයි. ඉතින් මගේ channel එකත් subscribe කරන්න bell icon එකත් ඔබන්න. වීඩියෝ එක වැදගත් කියලා හිතුණා නම් යහළුවන් අතරත් share කරගන්න, like කරන්න, කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. නැවත රසවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම බොහොම ස්තුතියි.